සුබ දවසක් ඔයාලා හැමෝටම. අද ජුනි මාසේ 26 වෙනිදා මම ඕගොල්ලන්ට වෙනදට ගේන සතියන්ත වීඩියෝ එක ගෙනෙන්නේ නැහැ. මොකද අද අපි නිශාලක්කගේ ගෙදර පින්කමකට සහභාගී වෙනවා. ඒ පින්කමේ නිමිත්ත තමයි නිශාලක්කගේ මහත්තයා, ඒ කියන්නේ ජනක අයියාගේ තාත්තා සිරි මොහොටි මහත්මයා මීට මාස 5කට කලින් ලංකාවේදී අභාව ප්‍රාප්ත වෙනවා. නිශාලක්කගේ පවුලේ අයට එතුමගේ අවමංගල්‍යයට සහභාගී වෙන්න ලැබෙන්නේ නැහැ මේ තියෙන කොවිඩ් තත්ත්වය නිසා. ඉතින් ඒ ගෙදර ඒ පවුලේ හැමෝම එකතු වෙලා මේ පින්කම සූදානම් කරලා තියෙනවා එතුමට නිවන් සුව ප්‍රාර්ථනා කරන්න. ඉතින් මම ඔයගොල්ලන්ගෙන් ආදරෙන් ඉල්ලනවා මේ වීඩියෝ එක අන්තිම වෙනකන් රැඳිලා ඉන්න. මොකද මෙතනදී ඔයගොල්ලන් දකීවි මේ රටේ ඒ කියන්නේ ඇමරිකන් ජාතික හාමුදුරු නමක්, ඉතාමත් තරුණ හාමුදුරු නමක් අපේ දරුවෝ වෙනුවෙන් ඉංග්‍රීසියෙන් බණ දේශනා කරනවා. මම මෙතනදී අයි අපේ දරුවෝ වෙනුවෙන් කියලා කියන්නේ අපේ පවුල්, අපේ දෙමව්පියන්ට ගොඩක් අවශ්‍යයි අපේ ධර්මයේ වටිනාකම දරුවන්ට කියලා දෙන්න. ඉතින් එතනදී අපේ දරුවෝ සිංහල භාෂාව තේරුම් ගන්නවට වඩා ඉංග්‍රීසි භාෂාව තේරුම් ගැනීම ඒගොල්ලන්ට පහසුයි. මොකද ඒගොල්ලන් මේ රටේ ඉගෙන ගන්න දරුවෝ. ඉතින් ඒක නිසා වැරදියට හිතන්න එපා. ඒගොල්ලන්ගේ තේරුම් ගැනීමේ පහසුව සඳහා නිශාලක්කගේ පවුලේ අය උන්වහන්සේට ආරාධනා කරා. ඒ වගේම තමයි ඔයගොල්ලන් මෙතනදී දකිවි විදේශිකයින්, එහෙම නැත්නම් අපේ ජාතියේ නොවන අය මේ පින්කමට ඉතාමත් ගෞරවයෙන් සහභාගී වෙනවා. ඉතින් ඒක නිසා මම ඔයගොල්ලන්ගෙන් ආදරෙන් ඉල්ලනවා මාත් එක්කලා අන්තිම වෙනකන් රැඳිලා ඉන්න. ගෞරවනීය අපනායක හාමුදුරන් වහන්සේ ඇතුළු මහා සංඝරත්නයන් අවසරයි, කාරුණික පින්වතුනි, පින්වතියනි, අද මේ නිවසේ පවත්වන්නේ ප්‍රාප්ති දානමය පින්කමක්. පරලෝ සපත්තුණු ආදරබර පියාණන් වහන්සේගේ ගුණ සිහිපත් කරලා එතුමාට පින් අනුමෝදන් කරන්න මීට මාස 5කට පමණ පෙර පරලෝසපත්තුණු අපේ මොහොට්ටි මහත්මයාගේ ආදරණීය පියාණන් වහන්සේ සිරි මොහොට්ටි මහත්මයා පරලෝසපත් වෙලා මේ පින්කම සිද්ධ කරන්නට මේ පින්කමේදී අපි දැක්ක විශේෂත්වයක් තිබුණා. මේ නිසාලා මහත්මිය තමන්ගේ ආදරබර තමන්ගේම පියාණන් වහන්සේ නැතුණා සමානව ඒ සාමාන්‍යයෙන් මාමා කියලා සඳහන් කළත් නිසාලා මහත්මිය ඒ වචනයට උනත් කැමති නැහැ. ඒ මගේ තාත්තා කියලායි කියන්නේ. ඒ වගේ මේ පින්කම මේ විදිහට ලස්සනට පිළිවෙලට හැමෝම එකතු කරගෙන දූ දරුවන්, හිත මිතුරන් සියලු දෙනාම එකතු කරගෙන බොහෝම කිසිම අඩුපාඩුවක් නැතුව සිද්ධ කර ගැනීම සඳහා මං හිතන්නේ විහාරස්ථානයේට දුරකථන පණිවිඩ මන්දි 20කට වැඩිය දෙන්නට ඇති මේ පින්කම හරියට නිවැරදිව කරගන්න. ඒ වගේම ස්වාමින් වහන්සේලා මේ හිතවත් පිරිසත් ඔක්කොගෙම සහභාගීත්වය ඇති කරගෙන. ඉතින් එවැනි ආදරබර පියාණන් වහන්සේ කෙනෙක් සිහිපත් කරලයි මේ වටිනා පින්කම සිද්ධ කරන්නේ. අත් වශයෙන්ම ඒ විදිහේ දෙමව්පියන් ලැබෙන්නත් දූ දරුවෝ වාසනාවන්ත වෙන්න ඕන. ඒ දෙමව්පියන්ටත් ඒ විදිහේ බොහෝම වාසනාවන්ත වෙන්න ඕන මේ විදිහේ වටිනා පිරිසක් ඇති කරගන්නට. ඉතින් අද දවසේ මේ සිරි මොහොට්ටි මහත්මයා සිහිපත් කරලා මේ පින්කම සිද්ධ කරන්නට සියල්ල සූදානම්. දැන් අපි සියලු දෙනාම ඒ සිරි මොහොට්ටි මහත්මයාටත් ඒ වගේම ඊට පෙර පරලෝසපත්තුණු හේමා මොහොට්ටි මහත්මිය ආදරණීය මෑණියන් වහන්සේ ඇතුළු දෙපරපුරේම පරලෝසපත් සියලුම ඥාතීන් සිහිපත් කරලා මේ පින්කම විශේෂයෙන් මේ සිරි මොහොට්ටි ආදරබර පියාණන් වහන්සේ මුල් කරගෙන මේ පින්කම සිද්ධ කරන්නේ.
ඊට අනුතුරුව මේ පින්වත් පිරිස බලාපොරොත්තු වන්නේ ඒ පිළියෙල කරන ලද අවශේෂ දානය ගරුතර මහා සංඝරත්නය වෙත සාංගිකව පූජා කිරීමටයි. මේ අත්ංගේ සිත් සතන් වල අප්‍රමාණ කුසල චේතනා පහළ වුණා. ඒක කුසල සිතිවිල්ලක බලය මෙපමණයි කියලා ප්‍රමාණ කරන්නට පුළුවන් කමක් නැහැ. ඒ කුසල චේතනාවල ශක්තියේ බලයෙන් ඒ ජනක මහත්මයා නිසාලා මහත්මිය පුතා පුතු දෙන්නයි ඊළඟට අනිකුත් මේ පැමිණිච්ච සියලුම ඥාතීන් හිතවතුන් හැම දෙනාටම මේ ස්ථානයේ නොහිටියත් මේ ඇත්තන්ගේ පවුල් වල ඥාති මිත්‍ර හිතවන්තයන් හැම දෙනාටම සතක් වේවා සාන්තියක්ම වේවා නිදුක් නිරෝගී සම්පත් දීර්ඝායු සම්පත් සැලසේවා ඉදිරි කාලයේ තව තවත් වාසනාවන්ත නිරෝගීමත් සැනසෙලිදායක කාලයක් බවටම පත්වෙත්වා කියන අදහසින් අපට එසේම වේවා කියන බලවත් ශ්‍රද්ධාවෙන් බලවත් විශ්වාසයෙන් පිරිත් කටපාඩම් තිබෙන නිසා මේ ස්වාමින් වහන්සේලා සමග හිමීට පිරිත් කියන්න වෙනත් එක්ක අපි ආරාධනා කරනවා අප විහාරස්ථානයේ මහාන වෙලා සිටින ඒ සනාත විහාරී ආම්දුරවන්ට පොඩි දේශනයක් කරන්න කියලා. මේ ඔයාලා දකින ඇමරිකානු ජාතික සනාත විහාරි ස්වාමින් වහන්සේ. උන්වහන්සේ 2015 දී තමයි ශාසනයට ඇතුළු වෙලා තියෙන්නේ. මේ තරුණ ස්වාමින් වහන්සේ අද අපිට බණ දේශනා කරන්නේ මහා පරිනිර්වාණ සූත්‍රය ආශ්‍රය කොටගෙන. සමාජය තුළ සමගිය සංහිඳියාව පවත්වා ගැනීම, පෞල් චාරිත්‍ර එහෙම නැත්නම් පෞල් සම්ප්‍රදාය දිගටම පවත්වා ගැනීමේ වටිනාකම බුදුන් වහන්සේ දේශනා කළ බව උන්වහන්සේ මෙහිදී අපට මතක් කරලා දෙනවා. අපේ ඥාතීන් මෙලවින් සමුගත් විට අපි ඔවුන්ව සිහි කරලා මෙවැනි පින්කම් පැවැත්වීම කළ යුතුයි. එය ඔවුන්ගේ නමින් අපි සිද්ධ කරත් එය ඇත්තටම අපි වෙනුවෙන් කරගන්න දෙයක්. මොකද මේ වගේ අවස්ථාවකදී අපේ ඥාතීන්, අපේ යහළුවන්, අපි වටේ ඉන්න සියලුම දෙනා එකතු වෙන්න මේක නිමිත්තක් වෙනවා. ඒ වගේම තමයි සමහරක් වෙලාවට අපි අතරේ පොඩි අමනාපකම් තිබුණත් ඒ හැම දෙයක්ම අමතක කරලා අපි මේ වගේ පින්කමකට සහභාගී වීම තුලින් අපි අතර එකිනෙකා අතර තියෙන සංහිඳියාව සමගිය ඇති කරගන්න පුළුවන් වෙනවා.
මේ කාර්යබහුල ජීවිතයේදී අපිට අපේ පවුලේ ඉන්න අයත් එක්ක කතා කරන්න වෙලාවක් නැති වෙනවා. හස්බන්ඩ් වයිෆ් අතර තියෙන කමියුනිකේෂන් එක. එහෙම නැත්නම් ඒ අතර සංවාදයක් ගොඩනගා ගන්න තරම්වත් අපිට වෙලාවක් නැහැ. දරුවොත් එක්කලා කතා කරන්න වෙලාවක් නැහැ. ඒ වගේම තමයි දරුවෝ සමහරක් වෙලාවට ඒගොල්ලන්ගේ ලෝකවල ඒගොල්ලන්ගේ ෆෝන් එකේ ඉඳගෙන එක්කෝ ගේම්ස් ගහනවා. ඒ වගේ දේවල් එක්කලා ඒගොල්ලන්ගේ ලෝකවල තනි වෙලා. ඉතින් මේ වගේ වෙලාවකදී අපි හැමෝම එකතු වෙනවා. ඒ වගේම තමයි අපි වෙනුවෙන් අද අපේ අය වෙනුවෙන් කරන්න දේවල් කරන්න ප්‍රමාද වෙන්න හොඳ නැහැ. මොකද ඊළඟ මිනිත්තුව අපිට තියනවද නැද්ද කියන්න අපි දන්නේ නැහැ. අපි ඊළඟ මිනිත්තුවේදී අපි ගාව ඉන්න කෙනා ඔයාගේ අම්මා, ඔයාගේ තාත්තා ඔයත් එක්ක ඉඳීද කියලා ඔයා දන්නේ නැහැ. ඒක නිසා ආදරණීය දරුවනි, ඕගොල්ලන් දෙමව්පියන්ට ඕගොල්ලන් කොච්චර කාර්යබහුල ජීවිතයක් ගත කරත් ඕගොල්ලන්ගේ දෙමව්පියන්ට කෝල් එකක් දීලා ඒගොල්ලන් ගැන සුවදුක් විමසන්න අමතක කරන්න එපා. මොකද ඊළඟ තත්පරයේදී ඔයාගේ දෙමව්පිය ඔයා ගාව නැති වෙන්න පුළුවන්. ධර්මයේ හැසිරීම යනු අපි අපේ ජීවිතයේ යථාර්ථය තේරුම් අරගෙන ජීවත් වීම කියන එකත් උන්වහන්සේ මෙතනදී අපිට මතක් කරලා දෙනවා. ඒ වගේම උන්වහන්සේ අපිට පැහැදිලි කරනවා අපේ ජීවිතේ අපි හැම හොඳ දෙයක්ම එහෙම නැත්නම් අපි එකිනෙකාට ගරු කිරීම, අපි එකිනෙකාට ආදරය කිරීම පටන් ගන්න ඕනේ අපේ ගේ ඇතුළේදී, අපේ නිවසේදී ආදරය, කරුණාව, ගෞරවය දක්වන්න බැරි කෙනා සමාජය තුළදී ඒ ගෞරවයට හෝ ඒ ආදරය අනිත් කෙනෙකු වෙනුවෙන් දක්වන්න පුළුවන් කමක් ඇති වෙන්නේ නැහැ. ඉතින් ඒක නිසා අපි අනිත් අය වෙනුවෙන් යමක් කරන්න ඒ අය ඒගොල්ලන්ගේ ජීවිතෙන් සමුගන්නකම් ඉන්න එපා. ඒ තරම් පරක්කු වෙන්න එපා. අද දිනේදී ඔයා ගාව ඉන්න අයට ආදරෙන් කරුණාවෙන් සලකන්න, ඒක ප්‍රමාදයකින් තොරව කරන්න කියලා උන්වහන්සේ මේ බණ දේශනාවේදී මතක් කරලා දෙනවා. ඒ වගේම අවසාන වශයෙන් උන්වහන්සේ අපෙන් ඉල්ලීමක් කරනවා මේ මහා පරිනිර්වාණ සූත්‍රය. උන්වහන්සේ කියනවා මේක තමයි දිගම සූත්‍රය. ඉතින් මේ දිගම සූත්‍රය අපිට කියවන්න. ඉතින් ඒක දිග නිසා අපිට එක දවසකින් මේක කියවලා ඉවර කරන්න බෑ. උන්වහන්සේ කියනවා අපිට හැමදාම අඩුම තරමේ විනාඩි 10ක්වත් යොදවලා අපේ මේ සූත්‍රය කියවන්න කියලා. මොකද ඒක අපේ ජීවිතයට ලොකු ආලෝකයක් එකතු කරනවා කියලා. First off, I'd like to pay my respect to our Chief Bante, and with his permission and the permission of the other senior monks in attendance, I'd like to give a short Dhamma talk. So as Bante said, we are gathered here today to remember your late departed father who passed away 5 months ago. If we look back at the teachings of the Buddha in the Mahaparinibbana Sutta, so those of you who went to Dhamma school in Sri Lanka, you probably know this sutta, right? Mahaparinibbana Sutta is the longest one. If you can read through it, you have a lot of kanti, patience, right? It's the longest sutta in the Digha Nikaya out of all the suttas that you can read. In this sutta, the Buddha starts off with something that's very important. The Buddha teaches us how to live in social harmony. This is a very important teaching for us today, right? So much conflict, ethnic, racial, religious, nationalist, economic, all these kind of different groups that we fall into and they come in conflict with each other. So in this Mahaparinibbana Sutta, the Buddha tells the monks, he says, monks, do you remember these 7 things that I taught to the Vajjayans? The Vajjayans were one of the few republics, a democracy. Not like today, right? Only the men can vote and stuff like that, but they were getting started, some sort of democracy, because all the other ones were just kingdoms ruled by a king, authoritarian governments. But this group of people, the Vajjayans, they were a republic. And one of those advices that the Buddha gave the Vajjayans, which he actually established the Sangha on, the Vinaya, the monks' rules, is also based on these 7 principles. One of them is to keep the family tradition, right? Not to let go of the family tradition. And then later, when they asked the Buddha, what does this mean, to keep the family tradition? So when your parents pass away, you have to give gifts or feed people around. So there was a tradition during the time of the Buddha in India that when someone passed away, their children would hold a ceremony like this and then feed everyone and treat everyone nice like this, also give to the monks and everything.
So the Buddha said in order to have social harmony, this is one of the key functions. To have these kind of ceremonies like we're having here today. Why? Well, it brings everyone together, right? When someone dies, even if you're fighting with your brother or sister, they're going to come, right? It brings people together. Your neighbors, maybe you hate your neighbor because they're always moving your trash can. They're going to come also, right? So it brings people together. So this is one of the important things about these kind of ceremonies. Most of it's very difficult to get together with people nowadays, right? The kids, they want to go do their own thing, or they want to be locked in their room, being online. And then, the husband and wife, maybe they're too busy or they don't talk to each other during the day. They're just doing their own things, trying to take care of the kids, make sure the kids don't get in trouble, even if they're already adults. So everyone's living very busy lives, and we have to, if we want to get together, we have to plan something weeks ahead of time, right? To make sure everyone checks their schedule. Everyone's very important now. Everyone's got their own schedule. But when something like this happens, you drop everything and you make time. So we can find time. We do have time to come together. We just want to do what we want to do most of the time. But when something like this happens, we come together. So this is the actual important thing about these kind of ceremonies, about coming together. Everyone reconnects, and we think about what's most important to us, which is the community, helping each other out, right? And practicing Dhamma. Practicing Dhamma just means living your life according to reality. Satcha. Satcha means truth, but it also means reality, what's real. And that's what all Buddhist people try to follow, the truth. So when you're in these kind of places, you reflect upon the teachings of the Buddha, you associate with good friends, you make your community stronger. This is really the important part. Yes, we think about our departed one, and that's good too, but we all know that our departed one is departed. They're gone. We're doing this ceremony in their name in order to do good actions, but that person is not here, so they can't enjoy what we're doing. And we can't talk to that person, we can't call them or send them an email. So we have no communication with them. So for who is this ceremony for? It's for us. If we look at the time of the Buddha, there was one king. Actually, I don't know if he was a king. He was a very rich person, I know this for sure. And he was feeling haunted, he couldn't sleep, he had nightmares. And he went to the Buddha and he asked the Buddha, Bhante, what can I do? My mind is so in turmoil. I feel, crazy. I have no peace, even though I'm a very powerful and rich person. And he goes, well, have you followed the family tradition? And he goes, no, I haven't. Why not? Oh, I feel bad. Well, this person, his family members have passed away, and he wasn't very nice to them, actually. He was kind of a jerk. And he never did the proper ceremony after they passed away because he felt like he would be a hypocrite, right? You fight with someone when they're alive and then they die. Oh yeah, he was such a nice person. People will be like, oh, look at this hypocrite. When they were alive, he didn't do anything. But regardless, the Buddha said, you go do your ceremony. Go do what you have to do. And guess what that person went to go do? He went to go do this, the pouring the water, right? So actually the Buddha never told us that we have to pour water. That was the tradition at that time. And the Buddha said, follow the tradition, right? And he told everywhere he went to different parts of India. You can imagine, he went all the way to Delhi. He went all the way to the end of the Ganges River. That's a big distance, right? So he covered many different cultures during that time. And everywhere he went, he said, follow your own culture, right? So whatever our culture is, if you're over here in the Western culture, when you might follow different kind of funeral rites. And that's fine. But as long as you do something for that person when they pass away. Because even whatever kind of funeral we have, whether it's Buddhist or Muslim or Christian or whatever, it always brings people together. It always has all these good qualities. And people start reflecting on their life. Well, I can be next. Or this person next to me can be the next one to die. And then we start thinking about the Buddha's final words to bring it to the end of the Mahaparinibbana Sutta. The Mahaparinibbana Sutta starts with the 7 factors for social harmony, the 7 advices for the Vajjayans. And near the end, or at least at the Buddha's end, when the Buddha's about to reach Mahaparinibbana, his final words are Appamada bhikkhus. That means don't be late, or don't be lazy, or be diligent, or work hard. And then he says, oh, you'll regret it in the future. And then he passes away. He goes into the jhanas actually, and reaches Mahaparinibbana. So, the Buddha's last message, we can say on his deathbed,
is something that we should also think about when other people die. That we should be diligent, that we shouldn't be lazy, that we shouldn't leave things for later. At times like this, you can reflect about all the things I should have said to my father or my grandfather or my brother. I should have treated him like this, I should have treated him like that. Okay, we can't go back. We can't do all those things. But look at all the people that are around you now. Whatever you're holding back, whatever you haven't said, go do it to the people around you now. Don't wait for them to die for you to think, oh, I should have done this, I should have done that, I should have said this, I should have said that. Now is the time. So we can actually use these unfortunate conditions or situations to propel us or to spark this flame, to spark this motivation inside of us to live a better life. So we don't leave things for later. Nowadays we're also busy doing our own things, and we kind of forget, that we're gonna die, or that people next to us are gonna die. And I'll talk to them later. I'll talk to my parents later. I'll call them later. They're fine. Especially now when kids move to college, right? Or they don't even come back because then they get a job in another state or another city. You're thinking, I'll talk to my parents later. But the next day, the next second is not guaranteed. So the reason I say this is because usually in these kind of ceremonies, we get sad. And it's natural for us to get sad. But let's also do something nice with it. Let's turn this compost or manure into a beautiful flower. The flower of diligence and to live a better life through practicing Dhamma, being nice to each other. The best way to practice the Dhamma is to practice it in your own home. And to respect your parents. And to respect all your other family members. There's where the Dhamma starts. Right? If you can't practice Dhamma at home, good luck out there. People don't even care about you out there. They'll cut you off right away as soon as you try to pull out of the driveway. Right? So you need to start here. The practicing of Dhamma starts at home. So I just wanted to share with you these kind of reflections about what the Buddha taught us, about the importance of these ceremonies. It brings us together. It can give us motivation to live a better life. And these are basically the two things I wanted to point out for you today. So I encourage everyone, if you have a chance to read the Mahaparinibbana Sutta. It's a beautiful sutta. It's very long, I'm not going to lie, and it's very repetitive. So, just try to practice patience when you read it, and, take it a little bit of a time. You can read maybe 10 minutes a day until you finish it. So with this, I'll be concluding my talk, and now Bhante will continue with the rest of the ceremony. Thank you. එහෙනම් මම පොඩ්ඩක් කතා කරන්න. මගේ පියා ගැන කතා කරන්න හොඳම පුද්ගලයා මගේ බිරිඳ. එයා ගැන විනාඩි දෙකක විතර පොඩ්ඩක් එයා කතා කරයි එයා ගැන. අවසරයි ස්වාමීන් වහන්සේ. ඊට අවුරුදු 30කට විතර පමණ හමු එක්තරා ආදර්ශමත් පියෙක් සහ ආදරණීය පුද්ගලයෙක් ගැන මේ වෙලාවේ වචනයක් කතා කිරීමට මට ශක්තිය ඇති කියලා මම හිතනවා. ආදරය, කරුණාව, මෛත්‍රිය කියන එක වචනයෙන් නැතුව ඉතා ආදර්ශමත් පෙන්නපු පියෙක් සහ මම මාමණ්ඩ කෙනෙක් කියලා කියලා නැහැ කවදාවත්. සහ සීයා කෙනෙක්. සීයා කියලාවත් කියලා නැහැ. ඔහු හැමදාම අපිට අපි ආමන්ත්‍රණය කරේ තාත්තා කියලා නෙමෙයි, මේගොල්ලෝ පප්පා කියන නිසා. ඒ දවසේ ඉඳන් අපි ඔහු ආමන්ත්‍රණය කරේ පප්පා කියලා. මං කිව්වේ මට කවදාවත් මම විවාහ වෙලා එනකොට ඉස්ලාම දැක්ක දවසේවත් මම දන්නේ ඒක බැඳීමට එක හේතුවක් වෙන්නේ නැති. අංකල්වත් ජනකගේ තාත්තවත් මාමණ්ඩි කෙනෙක්වත් උඩේ නැහැ. මට අපිට දරුවෝ 4 දෙනෙක් ඉන්නයි පවුලේ. 3 දෙනෙක් පිරිමි දරුවෝ, ගැහණු දරුවේ. උපරිම අධ්‍යාපනයක් දීලා තියෙනවා ඒ දරුවන්ට. මම නැති වෙනකොට අවුරුදු 52යි. ඊට පස්සේ වුන් සමාජ යහපත් රැකියාවලට යොමු කරපු පියෙක්. ඒ වගේම වාසනාවන්ත සීයා කෙනෙක්. ඒ වගේම ඔහුට හම්බුණා ඉතාමත් හොඳ ලේලිලා 3 දෙනෙක්. මම වෙඩිමන් ලේලි. එහි ප්‍රතිඵලයක් වශයෙන් ඔහු සීයා කෙනෙක් වුණා.
මුණුබුරු 4 දෙනෙකුත් මිනිබිරියෝ දෙන්නෙකුත් මිනිබිරියෝත් කවදාකවත් සීයා පප්පාවත් කියලා ඔහු ආමන්ත්‍රණය කරේ නැහැ. හැමදාම ඔවුන් ආමන්ත්‍රණය කරේ පප්පා කියලා. ඒ ගෙදර හැමෝගෙම තාත්තා සීයා හැමදේම උනේ පප්පා. ඒ ලොකු විශාල වෘක්ෂයක් ඇත්තටම ඒ අපි හැමෝටම හෙවන දුන්න. මං කිව්ව ආදර්ශ සැපවේ ක්‍රියාවෙන් ඒ කියන්නේ ඔහුගේ රැකියාව කරන අවධිය තමයි අපි මේ පවුලට සම්බන්ධ වුණේ. ඔහුගේ රැකියාවෙනුත් අපිට හැමතිස්සෙම ගන්න පුළුවන් උනේ ආදර්ශයක් රැකියාවක් කරේ ඔහු PHI මහත්තයෙක්. කවදාකවත් රාජකාරිය දේවකාරිය කරගත්ත මිසක් ඒ අමුතු ප්‍රයෝජන අරගෙන නැම නැත්තම් ඒක යකාගේ කාර්ය කරගත්තේ නැහැ. ඒක තමයි මූලික ආදර්ශය. ඔහු දරුවන්ට පෙන්නපු. දරුවෝත් ඒ ක්‍රියාවම අනුගමනය කරා. ඊටාම යහපත් ලෙස දරුවනොත් රජයේ රැකියාවන් කරා. ඒ වගේම තමයි ආදරය කරුණාව බෙදුනහම ගොඩකට හැමතිස්සෙම සත්තුන්ට ඒ වගේම විශාල ආදරයක් දක්වපු කෙනෙක්. පාරේ ඕන වෙලාවක පාරේ ඉන්න සත්තු හැමතිස්සෙම ගෙදර තමයි නවතින්නේ. ගෙදර තමයි ඕන්ගේ නිවහනේ වෙන්නේ. මම විවාහ වෙලා යනකොටත් පූසෝ 7 දෙනෙක් ඒ ගෙදර හිටියා. ඉතින් ඒගොල්ලන්ගේ රාජකාරී ඉටු කළා තමයි පප්පගේ රාජකාරී පප්පා පටන් ගන්නෙ. ඒ වගේම තමයි පාරේ යන බල්ලෝ, පූසෝ, කුරුල්ලෝ හැමදේම ඒ ගෙදර තමයි අන්තිම නවාතැන වෙන්නේ. මට මතකයි සැලලිහිනේ හිටියා ගෙදර ඇති කළා. ඒ සැලලිහිනා කතා කරේ පප්පා කියලා. පප්පා කියන සමහරලාට එයාට උදෙන්ම කූඩු වරින්න ඕනේ. ඒකට සැලලිහිනා කතා කරනවා. සමහරලාට අපිටත් හොයාගන්න බැරිනොත් අපි වත්ත පිටේ පප්පෝ කියලා කතා කරනවා. සැලලිහිනියත් අන්තිමට සැලලිහිනියට කතා කරේ නැත්නම් සැලලිහිනියත් පප්පෝ කියලා කතා කරනවා. බල්ලන්ට පූසන්ට කතා කරන්න පුළුවන් වුණොත් මම දන්නවා ඒ සත්තුත් පප්පා කියලා තමයි කතා කරන්නේ. ඒ වගේ සත්තුන්ටත් කරුණාවක් දැක්වපු කෙනෙක්. ඒ වගේම තමයි හැමතිස්සෙම අපිට කිව්වේ අපේ දරුවන්ට පරිසරයට සත්තුන්ට මිනිස්සුන්ට ආදරය කරන්න උගන්වන්න කියලා. ඉතින් ඒ වගේම තමයි පරිසරයටත් ගහකොළටත් සතා සිව්පාවටත් මිනිස්සුන්ට එක වගේම ආදරය කරපු මිනිසෙක් ජීවිතේ හම්බ වෙන මිනිසුන් අතර ගොඩාක් දුර්ලභ මිනිසෙක් ක්‍රියාවෙන් පෙන්නපු. ඒ වගේම තමයි අපිට ආරක්ෂාව ගොඩක් කලාවට අපේ ස්වාමි පුරුෂයත් ගාව හිටියේ නැහැ. ගොඩක් අය රැකියාව කරනකොට තාත්තා කෙනෙක් වගේ තමයි අපිව බලාගත් හැමතිස්සෙම. මුණුබුරු ඔහුට අත්හරින්න බැරි දෙයක් තිබුණා නම් ජීවිතේ වැඩියෙන්ම තදින්ම අල්ලගත්ත දෙයක් තිබුණා නම් අත්හරින්න බැහැ කියපු දෙයක් තිබුණා නම් ලෝභකමක් දක්වපු දෙයක් තිබුණා නම් නෑ මට මේක ඕනේ කියලා දෙයක් දක්වපු දෙයක් තිබ්බා නම් ඒ තමයි මොනුබුරු මිනිබිරි. ඒගොල්ලන් අත්හරින්න කවදාකවත් කැමැත්තක් දැක්ුවේ නැහැ. ඉතින් මේ වගේ පියෙක් ලැබීම ගැන අපි ඇත්තටම හරි වාසනාවන්තයි. එයාගේ දරුවෝ මම මොනුබිරි අවාසනාවන්ත ලෙස අපිට දකින්න හම්බුනේ ඔහුගේ අවසාන කාලේ. ඒක ගැන ලොකු දුකක් තියෙනවා. ඉතින් මම හැමතිස්සෙම ප්‍රාර්ථනා කරන්නේ අපේ පප්පා වෙලා නැවතත් ඉපදෙන්න කියලා. අපි ළඟම නැවතත් ඉපදෙන්න. අපිට ඒ දුන්න ආරක්ෂා ඒ ආදර හැම දෙයක්ම අපිට නැවත ලබා දෙන්න මම ප්‍රාර්ථනා කරනවා. අපේ බෞද්ධ සාහිත්‍යයේ බෞද්ධ දේශනාවෙහි නොයෙක් අවස්ථාවන් සඳහන් වෙලා තියෙනවා. එහෙම ප්‍රාර්ථනා කරපු ඇත්තෝ නැවත එකට උත්පත්තිය ලබනවා. ඒක ඒකාන්ත වශයෙන්ම සිද්ධ වෙන දෙයක්. දැන් බෝධිසත්වයෝ වුණත් එහෙමයි. ඊළඟට හුඟක් අපේ ওই ජාතක කතාවල වුණත් සරියුත් මහරහතන් වහන්සේ, මුගලන් මහරහතන් වහන්සේ, ආනන්ද හාමුදුරුවෝ ඔය ඇත්තෝ එකට දිගටම කාලාන්තරයක් තිස්සේ මේ එක සම්බන්ධතාවය අනුව ඉපදිලා පින්දහම් සිද්ධ කරලා තියෙනවා. ඉතින් ඒ වගේ
ප්‍රිය කෙනෙකුගේ වෙනුවෙන් ඒ අවසන් කටයුතු වලට මහත්මියට යන්න බැරි වුණා නේද මේ කොරෝනා ප්‍රශ්නය නිසා නේද. ඉතින් ඒ වුණත් ඉතින් අද දවසේ කටයුතු හොඳින් සිද්ධ කරනවා. ඉතින් මේ වෙලාවේ අපි කැන් වඩලා පින් අනුමෝදන් කරවමු. එතුමා ඒ විදිහට ප්‍රාර්ථනා කරන්න මේ අපිට ලැබේවා කියලා අපේ හාමුදුරුවෝ එහෙනම් මේ කැන් වැඩීම් කටයුතු කරා. මේ ඥාතිනම් හෝතු සුඛිතා හොන්තු ඥාතයෝ ධම්මේ ඥාතිනම් හෝතු සුඛිතා හොන්තු ඥාතයෝ ධම්මේ ඥාතිනම් හෝතු සුඛිතා හොන්තු ඥාතයෝ යතෝ වාරිමා පුරා පරිපූර්ණන්ති සාගරං දේවමේව හිතෝ තින්නං වේතානං උපකප්පති උන්නමේ උදකං වත්තං යතා හින්දං පවත්තති එවමේව හිතෝ තින්නං වේතානං උපකප්පති. මේ ඔයගලන් දකින්නේ මෙහි ඇමරිකානු යුද හමුදාවේ සේවය කරපු නිලධාරියෙක්. ඔයගලන්ට මට පෙන්වන්න ඕන වුණා එතුමා මොනතරම් අපේ බෞද්ධ ධර්මයට ගරු කරමින් ඒ පිරිත් පැන් ලබාගෙන ඒ වගේම පිරිත් නූල මොනතරම් භක්තියකින් ගෞරවයකින් ලබා ගන්නවද. ඔහු කතෝලිකයෙක් ඒ වුණත් ඒ අපේ බෞද්ධ ධර්මයට දිය යුතු ගෞරවය කිසිම අඩුවක් නැතුව දෙනවා. ඉතින් මේක සමහර අපේ ශ්‍රී ලාංකික බෞද්ධයින් ගාවවත් නැති ගතිගුණයක්. එහෙමනම් ඉතින් මේ වීඩියෝ එක හරහා අපිත් එක්ක මේ පින්කමට සහභාගී වෙච්ච ඔයගලන්ට ගොඩාක් පින් සිද්ධ වෙනවා. එහෙමනම් ඉතින් ඊළඟ වීඩියෝ එකෙන් හම් වෙනකන් ඔයගලන් පරිස්සමින් ඉන්න. තෙරුවන් සරණයි.